එයා සික්සස් 3ක් ගහනකොට මං හිතනවා මේ ගේම් එක දසුන් චානක දිනෙන් යනවා මේ ගේම් එක. එතන ඇත්තටම උනේ මගේ පළවෙනි මැච් එකත් නේ. ඉතින් ගොඩාක් සතුටුයි. ඒක නම් චමින්ද වාස්ට තමයි කැමති. ඇත්තටම ලසිත් මාලිංග. ලසිත් මාලිංගයි චමින්ද වාසුයි. කියන්නේ ඉන්ටර්නැෂනල් ප්ලේයර්ස් ලගෙන් කවුද වැඩිපුරම කැමති? Bradley Shoaib Akhtar. I wanted Sri Lanka to win so badly. I celebrated as hard as I can. So it was a really fun moment and a really joyful moment for me. Cricket bowling 161.9 ball කරන්න බලාපොරොත්තු. Bradley ගේ record එක කඩන්න. I want to break Bradley's record by bowling 161.9 kilometers an hour. ආයුබෝවන් සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබ සුපුරුදු පරිදි එක්වන්නේ ස්පෝර්ට්ස් පැවිලියන් with Danushka Aravinda වැඩසටහනත් සමග. ඉතින් අද ටික වෙනස් කෙනෙක් එක්ක කතා බහ කරන්න ඕනේ කියලා හිතුවා. ඔබට මතක නම් ශ්‍රී ලංකාවත් ඕස්ට්‍රේලියාවත් අතර තුන්වෙනි T20 තරඟයේ මහනුවර පල්ලේකැලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී අමතක නොවන තරඟයක් බවට පත් වුණා. එම තරඟය විශේෂයෙන්ම දසුන් ශානක ශ්‍රී ලංකාව ජයග්‍රහණය කරා රැගෙන ගියා. ඔකේ විශිෂ්ට ප්‍රතිආරම්භයත් එක්ක මේ අවස්ථාවේදී කැමරාවට හසු වෙච්ච ඉතා අපූර්ව ප්‍රේක්ෂකයෙක් ඔබ දකින්න ඇති. ඒ ප්‍රේක්ෂකයා හොයාගෙන තමයි අපි මහනුවරට ආවේ මේ විදියට. වයස අවුරුදු 10ක් වෙන මේ පුංචි ප්‍රේක්ෂකයාත් එක්ක තමයි අද දවසේදී අපි කතා බහ කරන්නේ. ඉතින් මේ අපි කතා කරන්නට කලින් ලෝකෙම කතා කරන්නට පටන් ගන්න තිබෙනවා මේ පුංචි ප්‍රේක්ෂකයා සම්බන්ධයෙන්. ඔහුගේ නම ජොෂුවා පෙරේරා. ඉතින් අයිබෝන් කියලා පිළිගන්නවා. අයිබෝන්. ජොෂුවා මේ මොකක්ද ඇත්තටම වුනේ මැච් එකේදී? මැච් එකේ මම මැච් එක බලනකොට මට හිතුණා ශ්‍රී ලංකාව දිනෙන්න බැහැලු. එහෙනම් දසුන් ශානක එන්නකොට ඒකේ හරිම හොඳ දෙයක් වුණා. එයා සික්සස් 3ක් ගහනකොට මං හිතනවා මේ ගේම් එක දසුන් ශානක දිනෙන් යනවා මේ ගේම් එක. දිනවන්න යනවා කියලා. ඉතින් මට ගොඩාක් සතුටු වුණා ශ්‍රී ලංකාව දින්න හින්දා. ඉතින් මම සෙලිබ්‍රේට් කරන්න පටන් ගත්තා. ජොෂුවා මේ අපි මේ කවදාකවත් දැකපු නැති අසාමාන්‍ය විදියට තමයි ඔබ මේ කෑ ගහලා මාර විදියට ලොකු සතුටක් තිබුණා. හැමෝටම ලොකු සතුටක් තිබුණා. ඔයාගේ සතුට ටිකක් වෙනස් විදියට අපිට පේන්න ගත්තා. මොකද ඇත්තටම වුණේ? ඇත්තටම උනේ මට ගොඩාක් සතුටු වුණා එතන ඉන්න. ඔව්. කාත් එක්කද ගියේ ජොෂුවා මැච් එක බලන්න? තාත්තා එක්ක. තාත්තත් හිටියනේ? ඔව්. තාත්තත් එක්ක තමයි සතුට බෙදා හදා ගත්තේ. සහ මේක මගේ පළවෙනි මැච් එක. ඉන්ටර්නැෂනල් මැච් එකක් බලන්න ගියේ පළවෙනි වතාව. ඔව්. පල්ලේකැලේ. ඔව්. මේක අමතක නොවන සිදුවීමක් වෙලා තියෙනවා. දැන් ජොෂුවා දන්නවද ඇත්තටම මේක දැන් ලෝකේ පුරාම ගිහිල්ලා දැන් මේ ඔයාව මුළු ලෝකේ පුරාම පෙන්නනවා කියලා දන්නවද? ඔව්. කවුද කිව්වේ? තාත්තා. තාත්තා පෙන්නුවද ගෙනල්ලා? ඔව්. මොනවද තාත්තා කිව්වේ ඊට පස්සේ? තාත්තා කිව්වා
එච්චර දේවල් කිව්වේ නෑ. එයා කිව්වා වයිරල් වෙන්න හොඳයි කියලා මං හිතන්නේ. වීඩියෝ එක. ඔව්. ඔයා දැක්කද ඊට පස්සේ ටීවී එකේ පෙන්නපු එක? ඔව්. මොකද හිතුනේ? එතන මං ෆේමස් කියලා. ඒ වෙලාවේදී ඇතිවෙච්ච හැඟීම පොඩ්ඩක් කියන්න පුළුවන්ද? ගොඩාක් සතුටු වීම ෆීලිං එකක් තිබ්බා. ඒක මං ගොඩාක් සතුටු වුණා මැච් එකේ ඉන්නකොට. මගේ පළවෙනි මැච් එකත් නේ. ඉතින් ගොඩාක් සතුටුයි ඒකේ ඉන්නකොට. ටිකට් කොහමද ගත්තේ? ටිකට් යහලෙක් දුන්නා. යාළුවෙක් දුන්නා. හැසලවුන් එකට යනකොට යහලෙක් හිටියා. එයා කිව්වා ටිකට් දෙන්න. ඉතින් ටිකට් ගත්තා. දැන් ජොෂුවා ওই විදියට සතුටු වෙච්ච එක දැන් මුළු ලෝකෙම දකිනවා මේ හැමෝම කතා බහ වෙනවා. කවුද මේ පුංචි කොළු ගැටයා? නැත්තම් මේ ශ්‍රී ලංකාව වෙනුවෙන් කැහගාන කෙනා කවුද කියලා හැමෝම කතා වෙනවා. ඒ ගැන මොකද හිතෙන්නේ ජොෂුවට? පුංචි කෙනෙක් විදියට අවුරුදු 10යිනේ. මොකද හිතෙන්නේ ඒ ගැන? ඒ ගැන ගොඩක් සතුටු වීමට හිතෙන්නේ. ශ්‍රී ලංකාවේ ක්‍රිකට් වලට ආදරය කරන්න ගත්තේ නැත් මොන වයසේදී ජොෂුවා පටන් ගත්තේ? අවුරුද්දක්. ඔව්. දැන් මේ කවුද මේක අරන් දුන්නේ? ටී-ෂර්ට් එක. තාත්තා. තාත්තා ඒවට උදව් කරනවනේ ගොඩක්. ඔව්. දැන් ජොෂුවා ක්‍රිකට් ගහන්න සූදානමක් නැද්ද? තියෙනවා. මොකද්ද වමත් පන්දු යවන්නේක්ද දකුණත් පන්දු යවන්නේක්ද? රයිට් හෑන්ඩ්ද ලෙෆ්ට් හෑන්ඩ්ද වට කරන්නේ? ලෙෆ්ට් හෑන්ඩ්. ලෙෆ්ට් හෑන්ඩ්. ඔව්. හොඳට ගහන්න පුළුවන්? පුළුවන්. හරි එහෙනම් අපි බලමු ගිහිල්ලා ජොෂුවා කොහොමද සෙල්ලම් කරන්න කියලාත් ඒ ගැනත් අපි බලන්න සූදානමක් තියෙනවා. ජොෂුවා පන්දු යවන්නේ වම තින්ද දකුණ තින් ලෙෆ්ට් හෑන්ඩ්ද රයිට් හෑන්ඩ්? රයිට් හෑන්ඩ්. රයිට් හෑන්ඩ්. කවුද ලංකාවේ වැඩිපුරම කැමති ක්‍රීඩකයා? ඒක නම් චමින්ද වාස්ට තමයි කැමති. ඇත්තටම ලසිත් මාලිංග. ලසිත් මාලිංගයි චමින්ද වාසුයි. කියන්නේ ඉන්ටර්නැෂනල් ප්ලේයර්ස් ලගෙන් කවුද වැඩිපුරම කැමති? බ්‍රෙට්ලි ෂොයිබ් අක්ටර්. ෂොයිබ් අක්ටර්. සහ බ්‍රෙට්ලි. වැඩිපුරම ආස බැට් කරන්නද බෝල් කරන්නද ජොෂුවා? බෝල් කරන්න. බලාපොරොත්තුවක් තියනවද ඉස්කෝලේ ක්‍රිකට් ක්‍රීඩා කරන්න? ඔව්. දැන් කොයිද ඉස්කෝලේ යන්නේ? ත්‍රිත්ව විදුහලේ මහනුවර. ක්‍රිකට් වලට ලොකු ආදරයක් තියෙන කෙනෙක්. ඔව්. තාත්තා මොකද කිව්වේ දැන් ක්‍රිකට් ගහන්න කොයි කාලෙ විතර ලෑස්ති වෙන්න කියලාද කිව්වේ තාත්තා? මම ක්‍රිකට් ප්‍රැක්ටිස් වලට යනවා. next year under 13 විතර ගන්න බලාපොරොත්තු වෙනවා. හොඳ ප්ලේයර්ස්ලා සිලෙක්ට් කරන්න ආයෙත්. අපි බලමු ඔයාගේ දස්කම් මොනවද කියලා. අපි ග්‍රවුන්ඩ් එකට ගිහිල්ලා පොඩ්ඩක් ඒ ගැනත් බලන්න ඕනේ. ජොෂුවා මේ පුංචි ප්‍රේක්ෂකයව අද මුළු ලෝකෙම වැළඳගෙන තිබෙන ඔහුගේ තිබෙන ඒ අවස්ථාවේදී ඔහු ක්‍රියා කරපු ආකාරය ගැන මේ හැමෝම කතා බහට ලක් කරනවා. කවුද මේ කියලා. ඉතින් අපිට අවස්ථාව ලැබුණා මහනුවරදී මේ මුණ ගැහෙන්න. ජොෂුවට දැන් හදිසියවත් ක්‍රිකට් ක්‍රීඩකෙක් එක්ක කතාව කරන්න ලැබුණොත් කාත් එක්කද වැඩිපුරම ආස කතා කරන්නට? බ්‍රෙට්ලි. ඔය බ්‍රෙට්ලිට පුදුම ආදරයක් තියෙන්නේ නේ? ඒ හේතුව මොකක්ද? එයාට 161.8 බෝල් කරන්න ඒක ගොඩක් ඉන්ස්පයරිං දෙයක් කියන්නේ. මම ඒකට එයාට ගොඩක් ආසයි. එයා විකට් එකකින් බෝර් කෙනෙක්ින්ද සහ එයාට ගොඩක් මේ හයියෙන් දාන්න පුළුවන් අපේ බෝලේ. ඒ හින්දා මම එයාට ගොඩක් ආසයි. Who is your favorite international cricketer? Bradley. Because he can bowl very fast. Yeah. He's a wicket taking bowler and he bowls deadly bounces also. So I like his bowling a lot because he's a very intelligent bowler also. So that's why I like him. Who is your favorite Sri Lankan cricketer? Lasith Malinga and Chaminda Was. Because they are also very good bowlers. They have the swing to bowl. They can bowl. They might be bowling slow or fast. Even when they are like not doing too well, still they have a very good intelligence in their bowling. So I think that they are very good wicket taking bowlers, and they are good bowlers to have in Sri Lanka. Now you are very famous around the world. Yeah. Cricketing fans know you. What do you think about it? I think that even though I am famous, I think I should be humble and be down to earth. The emotional moment, it was mostly like I wanted Sri Lanka to win so badly,
I celebrated as hard as I can. So it was a really fun moment and a really joyful moment for me. Are you planning to play cricket in near future for your school? My school started in 1875 and it's a Christian school. So my school is a very, very good school in Sri Lanka. There's been a lot of cricketers produced. For example, Matisha Patirana, Kumar Sangakkara, Ravi Ratnayaka, Lahir Kumara, Niroshan Dikwala, those type of people are the ones who represented Trinity also in cricket. And I'm proud to be a Trinitian and also be a Sri Lankan. What are your ambition? It's been a cricketer. It's been cricketer for your school or the country? Country. අපි සුබ පතන ඔයාට ඒ දේවල් ඒ විදිහටම සාර්ථක වෙන්න කියලා. දැන් ඔයා මේ ක්‍රිකට් මැච් බලන්න පුරුදු වෙලා ඉන්නවද? වැඩියෙන්ම බලන්න මොන වගේ මැච් එකක්ද? ඉන්ටර්නැෂනල් මැචස්. මම මැචස් බලනවා. හැබැයි මම වැඩිපුර නිකන් බෙස්ට් මොමන්ට්ස් වගේ යෝකර්ස් වගේ ඒ වගේ මැචස් බලනවා. නියම මොමන්ට්ස් වගේ YouTube එකේ බලනවා. මැචස් බලනවා. ශ්‍රී ලංකා මැචස් උත් බලනවා. ගොඩක් දේවල් බලනවා. අනිත් දේවල් බලනවා. හැබැයි වැඩිපුරම තමයි ක්‍රිකට්. සැහැල්ලු පන්දු නැත්නම් සොෆ්ට් බෝල් ක්‍රිකට් වලට ලොකු ලැබියාවක් තිබෙනවා කියලා ආරංචි තියෙන්නේ. කොච්චර කාලේ ඉඳලාද මේ සොෆ්ට් බෝල් ප්ලේ කරන්න පටන් ගත්තේ? අවුරුද්දක්. ජොෂුවා ඉතින් දැන් මේ මොකද්ද අනාගතේ ක්‍රිකට් වලින් මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයා? ක්‍රිකට් වලින් 161.9 බෝල් කරන්න බලාපොරොත්තු. බ්‍රෙට් ලීගේ රෙකෝඩ් එක කඩන්න. ඒක තමයි මගේ බලාපොරොත්තු. I want to break Brett Lee's record by bowling 161.9 kilometers an hour. So that is my ambition in cricket. එමනම් අපි ජොෂුවගේ බලාපොරොත්තු ඉෂ්ට වෙන්න කියලා සෑහෙන ලොකු ගමනක් යන්න තියෙනවා. ඉතින් ඒ ගමන සාර්ථකව උට යන්නට හැකියාව ලැබෙන්න කියලා, ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා අපේ පුංචි ආදරණීය ක්‍රිකට් ප්‍රේක්ෂකයාට සුබ පතන ගමන් අපි අද දවසේදී ඔහුගේ පියා සමග කතා බහ කරන්නට සූදානමක් තිබෙනවා. ඉතින් ඒ ගැන කතා කරන්නට කලින් කෙටි විරාමයක් ලබා ගමු. ඉතින් අපි කතා බහ කරමින් සිටියේ මේ ජොෂුවා පෙරේරාත් එක්ක. ඉතින් ඔහුගේ පියා අපිත් එක්ක ඉන්නවා. ප්‍රදීප් පෙරේරා මහත්තයා ඔබවත් අපි දැක්කා මේ සෑහෙන ඉමෝෂනල් වෙලා හිටියේ ඒ වෙලාවේනේ. ඔව්. මොකද උනේ ඇත්තටම? එතන පුදුම සතුටක් ආවේ. නමුත් මම කුඩා කාලේ ඉඳන්ම ක්‍රිකට් තරගයට රග තරගයට හුඟක් කැප වෙලා සෙල්ලම් කරපු එක්කෙනෙක්. කුඩා කාලේ ඉඳන්ම මට ඒ ආසාව තිබුණා. ඉතින් ওই තරගයකට ගියාම ඒ ආසාව මගේ හදවතින් වචන වලින් ප්‍රකාශ වෙනවා. ඒක තමයි එතන එදා දවසෙත් වුණේ. පුතා සෑහෙන ඉමෝෂනල් නැත්තම් මේ හැංගීම්බර වෙලා ඔව් ඊයේ තරගයේ ඔහුගේ පළවෙනි තරගය කියලා කිව්ව නේද? ඔව්. පුතා ගැන පොඩ්ඩක් කියන්නකෝ. ඔව් මගේ පුතා හුඟක්ම කැමති වෙලා හිටියේ රග ක්‍රීඩාවට. මොකද අපේ පවුලේ හැම එක්කෙනාම රග තමයි ගැහුවේ. මමත් රග ගහලා ක්‍රිකටුත් ගැහුවා ට්‍රින්ටි එකට. ඒ වගේම බාස්කට් බෝල් ගැහුවා. ඒ නිසා ක්‍රීඩාවට හුඟක් කැප වෙලා හිටියා. නමුත් මම රග ගැන එයාට හුඟක් පුහුණු කරමින් හිටියා. මම දැනගත්තා වෙන ක්‍රීඩාවක් තමයි මෙයාට තියෙන්නේ. ගිය අවුරුද්දේ එයා මේ IPL බැලුවා ඉන්ටර්නෙට් එකේ. IPL බලලා ඉවර වුණාට පස්සේ මේ ක්‍රිකට් ක්‍රීඩාවට හුඟක් කැමති වුණා. ඔය IPL මැචස් බලලා. ඊට පස්සේ අපි මේ අපේ අම්මගේ පොඩි ලෝන් එකේ අපි සෙල්ලම් කරන්න පටන් ගත්තා. එයා ඊට පස්සේ ඔය ඉන්ටර්නැෂනල් තරඟ බලමින් ඒගොල්ලන්ගේ බෝලිං ඇක්ෂන්ස් බලමින් ඊට පස්සේ එයාම ඉම්ප්‍රූව් කරගන්න බලන් ගත්තා. ඊට පස්සේ එයා බෝල් කළා මම එයා එක්ක හැමදාම ගහන්න ඕනේ. ගහලා ඊට පස්සේ මාස 6ක් ගියාට පස්සේ අපි ග්‍රවුන්ඩ් එකට ගිහිල්ලා ගහන්න පටන් ගත්තා. ඉතින් ඒක තමයි උනේ පුතාගේ. ඊට පස්සේ එතනින් ග්‍රවුන්ඩ් එකට ගියාට පස්සෙත් එයාට හැමදාම ක්‍රිකට් හැන්දෑවට ගහන්නම ඕනේ. හැබැයි ක්‍රිකට් ගැහුවට එයා නිකන් ක්‍රිකට් ගහන එක්කෙනෙක් නෙවෙයි. ඒ ගැන එයා හුඟක් ඉගෙන ගන්නවා. රිසර්ච් කරනවා. ඒ නිසා ඒ අංශය හුඟක්ම කැප වෙලා ඉන්නේ. ඉතින් ගහලා මේ බෝල් කරන අංශය හුඟක්ම හොඳයි. ඒ කියන්නේ එයා දැන් අවුරුදු 10යි. ඔව් පන්දු යවන්නෙක් වශයෙන් හොඳට පන්දු යවන්න ඉගෙනගෙන තියෙනවා. මම හිතන්නේ ඒක තව කෝච් කෙනෙක් අරගෙන එයාව රිෆයින් කරලා ඒ පන්දු යවන්නෙක් හැටියට ඉස්කෝලේට
ටීම් එකට එයා තේරෙයි කියලා මම හිතනවා. under 13 මමත් under 13 ගැහුවා, under 15 under 17 first 11 ගැහුවේ නෑ මොකද මං රග වලට ගියා, බාස්කට් බෝල් ගියා. ඉතින් ඒ නිසා නමුත් ක්‍රීඩාවට අපි හුඟක්ම කැමතියි. මම අවුරුදු 35ක් දැන් ගැහුවේ නෑ ක්‍රිකට්. මෙයා එක ගැහුවට පස්සේ දැන් ලොකු ආසාවක් ඇති වුණා. ආයිමත් නැවත පොඩි ළමෙක් වගේ දැන් මමත් එයා එක්ක සෙල්ලම් කළා, මමත් ප්‍රැක්ටිස් කරනවා. මගේ ස්ටයිල්ස් ස්ට්‍රෝක්ස් ඔක්කොම මම ප්‍රැක්ටිස් කරගෙන ඉන්නවා. ලෝ පුරා ඔයාගේ පුතාගේ වීඩියෝ විකාශය වෙන තත්ත්වයක් තිබෙන්නේ. ඉතින් මේ ගැන තාත්තා කෙනෙක් විදියට ජොෂුව ගැන මොකද හිතෙන්නේ? මට හිතන හැටියට මම ඊයේ වුණ දේ හොඳ දෙයක්. මම හුඟක් සන්තෝෂ වෙනවා අපේ ශ්‍රී ලංකා ක්‍රිකට් පිළ වෙනුවෙන්. දසුන් ශානක මම දැක්ක දසුන් ශානක සෙල්ලම් කරපු විදිය ඉන්දියාවේ ඒ ගිය ටුවර් එකෙත් හොඳට මේ හොඳ පිටිකරුවෙක්, හොඳට ගහන්න පුළුවන්. මම හිතන්නේ එයාට තව ලොකු ගමනක් යන්න පුළුවන්. ඉතින් ඒ නිසා මම හුඟක් සන්තෝෂ වෙනවා ඒ ශ්‍රී ලංකා පිළ ක්‍රීඩා පිළ. ඒ නිසා මම හිතනවා ඉදිරි කාලේ ජොෂුවාට හොඳ අනාගතයක් අපිට ගොඩනංවන්න පුළුවන් ක්‍රිකට් ක්‍රීඩාවෙන්. මම කරන්නේ මම පියා හැටියට ඉන්නවා, ඒ වගේම එයාගේ හොඳ යාළුවෙක් හැටියට. මොකද මෙන්ටර් කෙනෙක් අවශ්‍යයි අපිට. ඒ නිසා මම එයාගේ පියා, නමුත් මම එයාගේ හොඳ යාළුවෙක් හැටියට ඉඳලා එයාට හුඟක් මේ ක්‍රීඩාව ක්‍රිකට් අංශයෙන් එයාව හොඳට මේ එයාගේ ආසාව වැඩි කරන එක. අර ඉංග්‍රීසියෙන් කියන්නේ fan the flame. කියන්නේ ඒකේ ඒ ආසාව වැඩි කරමින් එයාට අවශ්‍ය දේවල් අරගෙන ඒ මාර්ගයේ එවන්න තමයි මගේ අදිෂ්ඨානය. නිසා හුඟක්ම මම දකිනවා මගේ තිබෙන ගතිගුණ තමයි මෙයාටත් තියෙන්නේ. ඒ අර තිබෙන අර අධික ආසාව, ඒක තමයි රග ක්‍රීඩාවෙත් මම කරන්නේ. ඔය දැන් මැචස් වලට ගියාම ඔය ජොෂුවා ඉන්න විදියටම තමයි තවමත් මම සපෝට් කරනවා. සමහර වෙලාවට කියන්නේ අපිට පිස්සු කියලා. අපි ගාව ඉඳ ගන්නත් කැමති, එච්චර කෑ ගහනවා. ඉතින් කියන්නේ ක්‍රීඩාවට හදවතින්ම ඉන්නේ. දැඩි මේ ආසාවක්. ඉතින් ඒක තමයි මම හිතන්නේ පුතාටත් හුඟක්ම ඇවිල්ලා තියෙන්නේ. මම හිතන්නේ පුතා නම් ලොකු ගමනක් යයි කියලා මම බලාපොරොත්තු වෙනවා. මගේ හදවතින්ම මම එයාට උදව් කරන්න යනවා ඒ ගමන යන්න. ඒ යන ගමන. ජොෂුව ක්‍රිකට් ක්‍රීඩාවට යොමු කරන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඒ කියන්නේ කොයි වගේ කාලයකද ඔව් දැන් තාම වයස අවුරුදු 10යි ජොෂුවට. දැනටමත් ඔව් ක්‍රිකට් ක්‍රීඩාව පිළිබඳව හදාරන්න පටන් ගන්න තියෙනවා. ඔව් එයා දැන් ඔය අපි ගහනවා පිට්ටනිය ගහනවා. මම හිතන්නේ එයාට හොඳ හැකියාවක් තියෙනවා දැනට. ඒ නිසා අපි බලමු වයස 13න් 15 ත්‍රිතෝයි දුහල ටීම් එකට එයා තේරෙන්න මම හිතන්නේ එයාව මම කෝච් කරනවා. ඒ වගේම ඇකඩමි එකකට දාලා ට්‍රේන් කරලා පුළුවන් එයාට ඒ අවස්ථාව ලබලා දෙන්න. ඊට පස්සේ ඉදිරි ඒ ගමන යන්න ඕනේ. දැන් සාමාන්‍යයෙන් අපි එනකොටත් එයා නිකන් පිත්තක් අතේ තියාගෙන තමයි ගෙදර ඉදිරියට මේ පුදුම මේ ආශාවක් තියෙන්නේ උට ක්‍රීඩාවත් එක්ක. තාත්තා කෙනෙක් විදියට දැන් සමහර ගෙවල් වල දෙමව්පියෝ කැමති නැහැ ළමයි වැඩිපුර ක්‍රීඩාවට යොමු වෙනවට. මොකද අධ්‍යාපන කටයුතු අඩපල වෙනවා කියලා. ඔබ පියෙක් විදියට මොන වගේ එන්කරේජ්මන්ට් එකක්ද දෙන්නේ ජොෂුවට? මම එයාට ඒ සෙල්ලම් කරන එක කරන්න දෙනවා. මොකද අපි පොඩි කාලෙත් ඒ වගේ තමයි හිටියේ. ආව ගමන් ක්‍රිකට් බැට් එක අතේ තියාගෙන තමයි හිටියේ. ඉතින් මම දන්නවා මම පොඩි කාලේ මාත් එක්ක සෙල්ලම් කරපු ළමෙක් ඒ වගේ බැට් කරලා ඒ කියන්නේ ටැලන්ට් එක තිබුණේ නෑ එයාට. නමුත් එයා මාත් එක්ක සෙල්ලම් කරා under 13 under 15 ගහලා under 17 ගහලා under 19 ට්‍රිනිටි කැප්ටන් කරලා ට්‍රිනිටි ක්‍රිකට් ලයන් වෙලා ශ්‍රී ලංකා under 19 ටීම් එකත් එයා කැප්ටන් කරා. ඉතින් අපේ ගෙදර ගාව ගහපු ළමෙක් ප්‍රැක්ටිස් වලින් හුඟක් හොඳ වෙන්න පුළුවන්. ටැලන්ට් එක තිබුණ නැති වුණා ප්‍රැක්ටිස් වලින් හොඳ වෙලා එයා 1000 runs ගැහුවා ස්කූල් සීසන් එකේ. ශ්‍රී ලංකා ටීම් එකටත් යන්න තිබ්බා. හුඟක් අපි එක්ක ගහපු ළමයි ශ්‍රී ලංකා ටීම් එකට යන්න හොඳ හැකියාව තිබ්බා මගේ යාළුවෝ. ඉතින් මං හිතන හැටියට මේ මගේ භාර්යාව එයා ස්ටඩි සංක්ෂේ බැලන්ස් කරනවා. මම ස්පෝර්ට්ස් සංක්ෂේ යාව ගෙනියනවා. මම තමයි යා පිටිපස්සෙම ඉන්නේ. යන්නේ ඉස්කෝලේ යන්නේ ගෙන්නේ ඒ ඔක්කොම කරන්නේ. අර ස්පෝර්ට්ස් සංක්ෂේ යාට අවශ්‍ය දේ මම යාට සපයන්න තමයි මම ඉන්නේ. ඉතින් දැන් පුතාගේ වීඩියෝව ලෝ පුරාම දැන් මේ වෙනකොට
ප්‍රචලිත වෙමින් තිබෙන ඔව් මේ කවුද ශ්‍රී ලංකාවේ ජයග්‍රහණය වගේම දසුන් ශානකගේ පිතිකරණය වගේම මේ පුංචි ප්‍රේක්ෂකයා ගැනත් බොහෝ දෙනෙක් හොයනවා කවුද කියලා. මේ ගැන මොකද්ද තාත්තා කෙනෙක් විදියට තියෙන සතුට කොහොමද ප්‍රකාශ කරන්නේ? මම එයාට කියන්නේ හැම වෙලේම ඒ දසුන් ශානකගේ හැකියාව, එයාගේ සුපිරි ක්‍රීඩා කරපු විදිය ඒවා ඉගෙන ගන්න කියලා. ඒ වගේම කුමාර සංගක්කාර වාගේ මහේල ජයවර්ධන මේ වගේ දක්ෂ පිතිකරු ඒ දසුන් ශානක ගහපු විදිය, ඒ විදිය එයා ගහපු ඉස්සර මැචස්ුත් ඒවා බලලා හුඟක් ඒ වලින් ඉගෙන ගන්න කියලා. ඒක තමයි මම එයාට හුඟක් එයාව පොළඹවන්නේ. හැබැයි එයා ඒක කරනවා. මම කියන්නත් ඕනේ නැහැ. එයා ඔක උදේ නැගිට ගමන් ඔය YouTube එකේ ගිහිල්ලා එයාම රිසර්ච් කරගෙන මේ බෝලිං අංශෙන්ද බැටිං අංශෙන්ද ඔක්කොම එයා ස්ටඩි කරගන්නවා. ඒ වගේම එයා ඒක ස්ටඩි කරනවා වාගේ මේක ප්‍රායෝගිකව apply කරගෙන එයා ප්‍රැක්ටිස් කරන්නත් හුඟ ලොකු කැපවීමක් තියෙනවා. Can I say a few words in English Yes. about the Joshua? Yeah, his ambition is to be a professional cricketer. That's what I see. His calling is to be a professional cricketer. So as a father, I have to harness that gifting and talent in him to be a cricketer in the future. So I hope and believe that he represents Sri Lanka and becomes a Sri Lankan cricketer. So that's my aspiration and belief that one day that he will be a part of the Sri Lankan team. He's more famous now in all the country and around the world. Yeah. As a father, how do you feel it? Actually, it was a coincidence yesterday because the last time I went for an international match was in 2011 here in Pallekele. So when we passed the ground, my son said, "Dada, I want to go for the match," but there were no tickets. So we went to the salon yesterday to get our haircuts done. So we had a friend who gave us the tickets. So that's how we went for the match. So I believe that Does it happen suddenly? it just happened. It's a coincidence. Okay. It just happened suddenly. But when I was going to the ground with my son, I felt that there was something divine today. Something divine in the plan of God. These things don't just happen. So I just felt something supernatural, and then when I went to the ground, nothing had happened yet. I was seated there and I knew that one day I hope and believe that my son would be able to represent his school, maybe his province, and then hopefully his nation. So I just had that, sensing in me when I was at the match. So then only, we had this spectacular win and how Dasun Shanaka had this fantastic splendid innings, but also with that, they captured the passion of my son. That was amazing that they captured that. So I believe that there is something divine that in the plan of things there was something divine that took place yesterday. So I believe that there are more things to come from what we saw yesterday. So I always believe in small beginnings. I always believe living humble, living simple, and then the big things will come. I think it was in his genes, because when I was a kid like him, we loved cricket as well, but we didn't have the technology. Yeah. We had to just do whatever we had to learn cricket. So, but cricket came in my genes as well, so I think it's in his genes. So, but the moment he tapped into those IPL matches online, suddenly that passion came in him. And I saw some amazing passion in him. So every day from when the pandemic happened, last April, all the way up to September, I had to play cricket every day in the evening, right? And this passion continued to grow in him. And his cricket level became better and better and better. And I saw him bowling and he was getting a lot of people bowled out, like an under 16, even older people who can hit, really good sixers. He was getting them bowled out. So one Sri Lankan player came to our housing estate and he said, "Your son has a lot of talent. I see a lot of potential in your son." And he has played for Nottinghamshire, and I felt like he was a very good coach as well. So I think so that's how he's been. He's been fueling his passion every single day. So he's been feeding his passion,
and that's how his passion has been increasing. So එවනම් අපේ වැඩසටහන අපි අවසන් කරන්නට ඇවිල්ලා තියෙන අවසන් භාගයට. ඉතින් මේ ජොෂුවගේ මේ ලෝකේ පුරාම ඔහුගේ මේ වීඩියෝ ප්‍රචලිත වීමත් එක්ක මොන වගේ ප්‍රතිචාර දාවේ තාත්තට? මට බොහෝ ප්‍රතිචාර ආව හැමතැනම. දැන් ඔස්ට්‍රේලියාවේ channel 7 news එකේ මගේ යාළුවා කිව්වා ඒක viral ගිහලා nation wide හැමෝම මේක බලනවලු. ඊට පස්සේ කැලිෆෝනියාවේ, ඇමරිකාවේ, ඉංගලන්තේ, ඉන්දියාවේ හැම තැනම ඒකලම් බලනවා. ඉතින් එතන ආපු එක ප්‍රතිචාරයක් තමයි මේ තාත්තයි පුතා අතර තිබෙන සම්බන්ධකම. ඒ නිසා මං හුඟක් දෙමව්පියන්ට කියන්නේ ඔබට පුතෙක් ඉන්නවා නම් අපිට කොච්චර වැඩ තිබුණත් කොච්චර බිසි වුණත් ඒ පුතා එක්ක සෙල්ලම් කරන එක ඉතාමත්ම වැදගත්. ක්‍රිකට් ක්‍රීඩාව නම් ඒ ක්‍රීඩාව අපි එයා එක්ක සෙල්ලම් කරන්න ඕනේ. එයාව ප්‍රැක්ටිස් කරන එක විතරක් නෙවෙයි, එයාට ඒ වෙලාව දීලා එයාගේ අමාරුකම් ඒව අහගෙන ඉන්න ඕනේ. ඒ සම්බන්ධකම අපි හදාගත්තොත් ඒ ක්‍රීඩාවට යනකොටත් ඒක උචිත ඉතාමත්ම සුපිරි වෙලාවක් වෙන්න යනවා. ඒකයි ඊයේ වුණේ අපි මේක දැන් හැමදාම කරන දෙයක්. ඉතින් ඊයේ දිනුම එනකොට අපේ තිබුණ ආසාව නිකන් අර පිපිරුණා. ඒක තමයි වුණේ. ඒක එළියට ආවා. ඒක තමයි ජොෂුවගේ හදවතේ තිබුණ ඒ ආසාව සම්පූර්ණයෙන් එළියට ආවා. ඒක තමයි වුණේ එදා දවසේ. දැන් ජොෂුවා මේ ගැන මොකද කිව්වේ මේ වීඩියෝ ප්‍රචලිත වීමත් එක්කම? ඔව් එයාට හිතා ගන්න බෑ. ඒක නිකන් ඕවර්නයිට් වුණ දෙයක් නේ. ඉතින් එයාට හිතන්න බෑ දැන් එයා ස්ටාර් ෆෑන් කෙනෙක් වෙලා ඉන්නේ ලංකාව ක්‍රිකට් වල. මම ඒක ඇත්තටම දෙවියන් වහන්සේට ස්තුති කරනවා. ඒක ස්වාමින් වහන්සේගේ වෙලාව උන්වහන්සේ කරන දෙයක්. ඉතින් මම නම් කියන්නේ අපි ඕනම දෙයක් හොඳ හදවතකින් කරොත් හරි වෙලාවට ප්‍රතිඵලයක් ලැබෙනවා. ඒක තමයි. එහෙමනම් බොහොම ස්තුතිවන්ත වෙනවා ඔබටත් ජොෂුවටත්. ජොෂුවගේ අනාගත ක්‍රිකට් දිවිය ඉතාමත්ම සාර්ථක වෙන්න කියලා අපි ස්පෝර්ට්ස් පැවිලියන් with Danushka Aravinda වැඩසටහන හරහා සුබ පතනවා. එහෙමනම් වටිනා කාලේ අපි වෙනුවෙන් මිඩංගු කිරීම ගැන ඔබතුමන්ට බොහොම ස්තුතිවන්ත වෙනවා. අයිබෝන් ස්තුතියි.
Thank you, Joshua.